ආයුබෝවන්, මම සසාද් දිසානායක. ඇත්තටම අද අපි කතා කරන්න යන්නේ පරිගණකයක් ගැන. ඒ කියන්නේ අපි දන්න කියන නැත්තම් අහලා තියෙන මේ පරිගණකය ගැන තමයි අද අපි කතා කරන්නේ. ඇත්තටම මේ පරිගණකේ කිව්වට අපි මේකේ ඇතුළාන්තය ගැන කියන්නේ මොකද්ද? එහි තියෙන අන්තර්ගතය, එහෙම නැත්නම් අපි දන්න කියන හාඩ්වෙයාර් ගැන තමයි මේ වීඩියෝ පාඨමාලාවෙන් අපි ඔබට ඉදිරිපත් කරන්න සූදානම් වෙන්නේ. අපි දැන් බලමු මොකද්ද පරිගණකයක් කියන්නේ කියලා. ඒකේ මූලික කොටස් කීපය. එහෙම නැත්නම් ප්‍රධාන පරිගණකයක තියෙන කොටස්. මුලින්ම මේ දිස්සෙන්නේ තිරය. නැත්නම් අපි මොනිටර් කියලා හඳුන්වනවා. ඊට පස්සේ තියෙනවා මවුස් එක, මූසිකය, කීබෝඩ්. මේ තියෙන්නේ සිස්ටම් යුනිට් එක. ඇත්තටම මේකට බොහෝ දෙනෙක් CPU කියලා හඳුන්වනවා. නමුත් ඒක නෙමෙයි නිවැරදි වචනය. මේක සිස්ටම් යුනිට්. ඊට පස්සේ අපි බලමු මදර් බෝඩ් එකක් නැත්නම් පරිගණකයේ ඇතුළාන්තයේ හාඩ්වෙයාර් උපකරණ සවි වෙලා තියෙන ආකාරය. මේ තියෙන්නේ පරිගණකයේ මදර් බෝඩ් එක. එහි අඩංගු වෙන දේවල් තමයි ඔබට මේ දැන් දිස්සෙන්නේ. ඇත්තටම මෙහි ප්‍රධාන වශයෙන් අපි හඳුන්වන්න පුළුවන් මෙතන තියෙනවා මේ තියෙන්නේ කූලින් ෆෑන් එක. මෙතන යට තමයි අපේ ප්‍රොසෙසර් එක තියෙන්නේ. ඊළඟට තියෙනවා RAM එක. ඊළඟට තියෙනවා මේ තියෙන VGA card එක. ඊට පස්සේ ඔබට දිස්සෙනවා මේ තියෙන්නේ හાર્ඩ් ඩිස්ක් එකක්. ඇත්තටම ඔබට මේකේ විශේෂත්වයක් පේනවා නම් මේක SATA වර්ගයේ හાર્ඩ් ඩිස්ක් එකක්. මේ තියෙන්නේ පවර් සප්ලයි යුනිට් එක, නැත්තම් මේ පරිගණකයට පවර් බෙදා හරින යුනිට් එක. මෙම සිස්ටම් යුනිට් එකේ ඇත්තටම තියෙනවා ඉස්සරහා පැත්තක් සහ පිටිපස්ස පැත්තක්. මේ අපි මේකට කියන්නේ සාමාන්‍යයෙන් අපි ෆ්‍රන්ට් පැනල් කියලා. මෙතන තියෙනවා USB ports දෙකක් තියෙනවා. ඊට අමතරව හෙඩ්ෆෝන් එකට සහ මයික් එකට පෝට්ස් දෙකක් තියෙනවා. මෙතන සවි වෙලා තියෙනවා CD-ROM එක. ඊට පස්සේ තියෙනවා මෙතනින් යට අපිට පවර් ඔන් බටන් එක. ඇත්තටම මේ කේසින් එක අලුත් මාදිලි එකක් නිසා අපිට රීසෙට් බටන් එකක් දකින්න ලැබෙන්නේ නැහැ. ඊළඟට අපි යමු පිටිපස්සට. මේකට කියන්නේ බැක් පැනල් එක කියලා. මෙතෙන්දී ඔබට බලා ගන්න පුළුවන් පරිගණකයට එහෙම නැත්නම් මේ සිස්ටම් යුනිට් එකට පවර් දෙන පවර් සප්ලයි එකට සම්බන්ධ වෙන කනෙක්ටර්ස් තියෙනවා මෙතන. මෙතනින් සම්බන්ධ වෙන්නේ එහෙම මේ මේන් පවර් සප්ලයි එකට, එහෙම නැත්නම් අපේ බිත්තියේ ප්ලග් පොයින්ට් එකට. මෙතනින් යන්නේ මොනිටර් එකට පවර්. සමහර අලුත් පවර් සප්ලයි යුනිට්ස් වල මෙතන මේ මොනිටර් එකට සම්බන්ධ වෙන පවර් කොටස නෑ. ඒ වෙනුවට මොනිටර් එකට කෙලින්ම ප්‍රධාන ජල සපයුමෙන් විදුලිය ලබා දෙන ප්ලග් එකක් තමයි අපිට දකින්න ලැබෙන්නේ. ඊට පස්සේ මේ තියෙන පිටිපස්ස පැනලය අපිට කියන්න පුළුවන්, නම් කරන්න පුළුවන්. මේ තියෙන දම් පාටින් දැක්කන්නේ කීබෝඩ් එක සවි වෙන පෝට් එක. මේකට කියනවා PS2 කියලා. ඒ වගේම මෙතන කොළ පාටින් දිස්සෙන්නේ මවුස් එක සම්බන්ධ වෙන පෝට් එක. ඊට පස්සේ මෙතන දම් පාටින් පෙන්නනවා පැරලල් පෝට් එක. මේක දැන් නම් බහුලව භාවිතා වෙන්නේ මේක මූලික වශයෙන් පාවිච්චි වෙන්නේ ප්‍රින්ටර්ස් වලට. මේ තියෙන්නේ සීරියල් පෝට් එක. මෙතන නැවතත් ඔබට දැක ගන්න පුළුවන් USB ports හතරක් තියෙනවා. ඊට පස්සේ මේකට තියෙන අපි LAN plug එක, නැත්නම් මේක RJ45 connect එක. මෙතනින් අපිට පේනවා රතු පාටට මයික් ඉන් එක, ඒ වගේම කොළ පාටින් නැත්නම් ලුමිනස් කොළ පාටින් ලයින් අවුට් එක, නිල් පාටින් ලයින් ඉන් එක. ඊට අමතරව ඔබට දිස්සනවා මෙතන මේක විශේෂ වර්ගයේ සවුන්ඩ් කාඩ් එකක් තියෙන නිසා මේකට මේකේ අපිට අවුට් වැඩිපුර ප්‍රමාණයක් දැක ගන්න පුළුවන්. මූලිකව තියෙන්නේ මේ අවුට්ස් තුන පමණයි. නමුත් මේකේ අපිට දිස්සනවා සෙන්ටර් සහ සබ් වූෆර් අවුට් එක. මෙතන රියර් කියන්නේ පිටිපස්ස අවුට් එක, මෙතන සෙන්ටර් අවුට් එක. ඒ විදිහට තමයි මේ පැනලේ සැකසීලා තියෙන්නේ. ඊට අමතරව අපිට මේ පැනලේ වීඩියෝ අවුට් එකක් අපිට දකින්න ලැබෙන්නේ නෑ.. මේ මදර් බෝඩ් එකේ ඔන් බෝඩ් VGA එහෙම නැත්නම් මදර් බෝඩ් එකේම VGA card එකක් එන ෆැසිලිටි එක එහෙම නැත්නම් ඒ භාවිතය නැහැ. ඒ නිසා මේකට අමතරව VGA card එකක් අපිට සම්බන්ධ කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා තමයි අපි මෙතන කියන්නේ එක්ස්ටර්නල් VGA එකක් කියලා කියනවා. අපි VGA card එකක් මෙහෙ සම්බන්ධ කරලා තියෙන්නේ. ඒකේ පෝට්ස් තියෙන්නේ මෙතන SCDO out එක තියෙනවා. ඊට අමතරව DVI out එක තියෙනවා. normal video out එක අපිට දක්නට ලැබෙන්නේ නැහැ. ඉන් පස්සේ අපි ඇතුළට පොඩ්ඩක් බලමු. මෙතන ඔබට දිසෙනවා පවර් සප්ලයි යුනිට් එක. මේ පවර් සප්ලයි යුනිට් එකෙන් මදර් බෝඩ් එකට පවර් හම්බෙන පෝට් එක තමයි මේක. මේකේ තියෙනවා විවිධාකාර පවර් පෝට්ස්. ඒ වගේම මෙතන තියෙනවා FDD එහෙම නැත්නම් ෆ්ලොපි ඩිස්ක් ඩ්‍රයිව් එක සම්බන්ධ කරන පෝට් එක. මෙතන ඔබට දිස්සෙනවා ඇති IDE port එක. මෙතන මේ පෝට් එකට සම්බන්ධ වෙන්නේ හાર્ඩ් ඩිස්ක් එක සහ CD-ROM එක. මෙතන ඇත්තටම අපි SATA hard disk එකක් භාවිතා කරලා තියෙන නිසා අපි හાર્ඩ් ඩිස්ක් එක සම්බන්ධ කර නැත. ඒ වගේම අපි සම්බන්ධ කරලා තියෙන්නේ CD-ROM එක. මේ තියෙන්නේ PCI slots. මේවට අපිට අමතරව බාහිරින් අපිට සම්බන්ධ කරන්න පුළුවන් සවුන්ඩ් කාඩ්, VGA card, එහෙම නැත්නම් මොඩම්ස් වගේ දේවල්. මේ තියෙන්නේ ඒ වගේ සම්බන්ධ කරන්න පුළුවන් PCI modem එකක්. මේක අපිට මෙතනට සවි කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන අපි මේ සම්බන්ධ කරලා තියෙන්නේ external VGA card එකක්. මේක PCI Express වර්ගයේ. ඒ නිසා තමයි ඔබට පොඩ්ඩක් මෙතන වෙනසක් දැක ගන්න ලැබෙන්නේ. ඔබට මේ ආකාරයෙන් VGA card එක, RAMs, hard disk සහ processor මදර්බෝඩ් එකට සවි වෙලා තියෙන ආකාරය පේනවා. ඒ වගේම මේ හાર્ඩ්වෙයාර් කොටස් පිළිබඳ අපි එකින් එක වැඩි විස්තර ඊළඟ වීඩියෝ එක තුලින් ගෙන ඒමට බලාපොරොත්තු වෙනවා. ඔබට හාඩ්වෙයාර් උපකරණ පිළිබඳව හෝ ඔබගේ පරිගණකයේ යම්කිසි දෝෂයක් හෝ ගැටලුවක් තිබෙනවා නම් අප වෙත ඔබට යොමු කරන්න පුළුවන්. comments@digit.lk කියන විද්‍යුත් ලිපිනයට ඔබගේ පැන යොමු කරන්න. ඒ වගේම අපි ඊළඟ වීඩියෝ එක තුලින් ඔබ හමුවේ මේ එක් එක් කොටස් පිළිබඳව විශේෂයෙන්ම ඊළඟ වීඩියෝ එක තුලින් මම මදර් බෝඩ් එක ගැන වැඩිදුර විස්තර ඔබ හමුවේ ගෙන එනවා. බොහොම ස්තුතියි.